ඔයා ගොඩක් අමාරුවෙන් පොඩ සල්ලි එකතු කරලා ඔයා ආසාවෙන් හිටපු ඉඩම අමාරුවෙන් සල්ලි එකතු කරලා ඒ ඉඩමක් ගන්නවා. ඒ වගේම ඔයාට ඔයාගේ දෙමව්පියන්ගෙන් කියන්නේ තාත්තගෙන් හම්බෙච්ච දේපලක් තියෙන්න පුළුවන්. එතකොට ඔයා හිතාගෙන ඉන්නේ කවදා හරි ඒ දේපල හරි දැන් එන්න මේකේ වටිනාකම වැඩි වෙනවා. එතකොට මේක කවදා හරි මම මගේ දරුවන්ට දෙනවා කියලා. ඉතින් ඔයා පරිස්සමට gedara අල්මාරියේ හරි ඔයාගේ සේප්පුවේ හරි අර ඔප්පුවයි ඒ ඉඩමට අදාළ ඔප්පුවයි ප්ලෑනුයි පරිස්සමට තියලා තියෙනවා. ඉතින් කවදා හරි මේ ඉඩම ගොඩක් වටී මං මගේ දරුවන්ට මේක කවදා හරි දෙනවා කියලා. මෙහෙම ඉන්න ඔයා දවසක් ඔයාගේ ඉඩමට යනවා. එතකොට ඔයා දකිනවා ඔයාගේ ඉඩමේ කට්ටියක් ඇවිල්ලා සුද්ධ කරලා ඒකේ කොන්ක්‍රීට් වැටවල් ගන්නවා. ගොඩාක් කට්ටිය පවුල් ගොඩක් ඇවිල්ලා ඉන්නවා. ඔයා පාරටම මේක දැක්කාම ඔයා කලබලයටපත් වෙනවා. ඉඩම කට්ටිය සුද්ධ කරනවා දැක්කාම කියන්නේ ඔයාගේ ඉඩමේ සෙනඟ පිරලා ඉන්නවා දැක්කම ඔයා කලබලයටපත් වෙලා ඔයා අහනවා මොනවද මගේ ඉඩමේ කරන්න කියලා. ඒකට ඒ කට්ටිය කියනවා මේක අපේ ඉඩම. අපිට ඊයේ තමයි මේකේ ඔප්පුව හම්බුනේ, ටයිටල් හම්බුනේ. මෙන්න බලන්න අපි ගාව ඔරිජිනල් ඔප්පුව තියෙනවා. මේක අපි සල්ලි දීලා ගත්තේ. මේක ඔයාගේ ඉඩම නෙවෙයි මේක අපේ ඉඩම කියනවා. ඒක ඔයාට හිඳාඩිය දානවා. ඔයාට ඔරිජිනල් ඔප්පුවක් තියෙනවා. ඔයා ඒකට වරිපණම් බදු ගෙවලා තියෙනවා, ටැක්ස් ගෙවලා තියෙනවා, අක්කර බදු ගෙවලා තියෙනවා. ඒ අලුත් අයිතිකාරයෝ ටිකක් ඉඩම සුද්ධ කරා දැක්කාම ඔයාට හිඳාඩිය දානවා. මේ වගේ ඔයාගේ ඉඩමට කවුරු හරි ව්‍යාජ ඔප්පුවක් හදාගත්තොත් මොකද කරන්නේ? ඔයාගේ ඉඩම ආපහු ගන්න පුළුවන්ද? ඔයාට උසාවිය යන්න වෙනවද? මේ වීඩියෝ එකෙන් ඔයාට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙනවා කොහොමද ඔයාගේ ඉඩමට මේ වගේ කවුරු හරි හොර ඔප්පුවක් හදාගත්තොත් ඒක ආපහු ගන්නෙ කොහොමද කියලා. ඉස්සෙල්ලම ඔයා දැනගන්න ඕන මේ වංචාව කොහොමද වෙන්නේ කියලා. ඔයා ඒක දැනගත්තොත් තමයි ඔයාට මේ වංචාකාරයෝගෙන් බේරිලා ඉන්න පුළුවන්. පළවෙනි ක්‍රමය සම්පූර්ණ ව්‍යාජ ලියවිල්ලක් හදනවා. ඒ කියන්නේ ඔයාගේ අත්සන, ඔයාගේ නම, ඔයාගේ ID නම්බර් එක, ඔයාගේ ඇඩ්‍රස් එක අරගෙන ඔයා තව කෙනෙකුට විකුණන විදියට ව්‍යාජ නොතාරිස් සීල් එකක් උපයෝගී කරගෙන එහෙම නැත්නම් මේ කරප්ට් නොතාරිස් කෙනෙක් යොදාගෙන සම්පූර්ණයෙන්ම නොතාරිස් වරයත් එක්ක එකතු වෙලා ව්‍යාජ ලියවිල්ලක් කියන්නේ ඔයා ට්‍රාන්ස්ෆර් කරපු විදියට ව්‍යාජ ලියවිල්ලක් සකස් කරලා ඒක ලෑන්ඩ් රෙජිස්ටර් එකේ ලියාපදිංචි කරලා තව කෙනෙකුට ඔයාගේ ඉඩම ඔයා දන්නේ නැතුව විකුණන එක තමයි මේ පළවෙනිම ව්‍යාජ ක්‍රමය. ඔයා ඒක දැනගෙන ඉන්න ඕන. දෙවෙනි ක්‍රමය තමයි power of attorney වංචාව. හරියට ඔයා power of attorney එකක්. ඒ කියන්නේ ඔයා power of attorney එකක් අපි කියමුකෝ හරියට ඇදලා තව කෙනෙකුට බලය පවරනවා කියලා ඔයාගේ ඉඩමක් විකුණන්න ඒ වගේම ඔයාගේ නමයි ඔයාගේ සියලුම විස්තර යොදාගෙන ඔයාගේ නම ඔයාගේ ඇඩ්‍රස් එක ඔයාගේ ID නම්බර් එක යොදාගෙන ඒගොල්ලෝ ව්‍යාජ power of attorney එකක් හදලා ඔයා තව කෙනෙකුට බලය පැවතුම් විදියට සකස් කරලා ඔයාගේ ඉඩම තව කෙනෙකුට විකුණනවා. මේකත් අර වංචාවෙම කොටසක්. ඒ කියන්නේ power of attorney එකෙන් ඔයාට තව කෙනෙකුට පවරන්න පුළුවන්. ඔයා පවරපු විදියටම ඔයාගේ ඉඩම තව කෙනෙකුට විකුණන එක. මේකත් භයානක වංචාවක්. ඔයා මේ ගැන දැනගෙන ඉන්න ඕනේ. මෙහෙම හදලා විකුණපුවාම ඔයා දන්නේ ඔයා ගෙදර ඉන්නේ ඔයාට ඉඩමක් තියෙනවා කියලා සන්තෝෂෙන් ඔප්පුවයි ප්ලෑන් එක ඔක්කොම ගෙදර තියාගෙන ආරක්ෂා කරන් ඉන්න ඔයා දන්නේම නැතුව ඔයාගේ ඉඩම වෙන කෙනෙකුට විකිනිලා. තුන්වෙනි ක්‍රමය තමයි උරුමකාර වංචාව. ඒ කියන්නේ ඔයාගේ තාත්තගේ ඉඩම ඔයාට පරම්පරාවෙන් ඔයාගේ තාත්තගෙන් ආපු ඉඩම ඒගොල්ලෝ මේ වංචාකාරයෝ ලියවිල්ලක් හදනවා. ඒ කියන්නේ ට්‍රාන්ස්ෆර් එකක් හදනවා. ඔයාගේ තාත්තා ඒ කාලේ වංචාකාරයින්ට වික්කා කියලා විදියට ડોකියුමන්ට්ස් හදනවා. හැබැයි ඔයා ගාව තාත්තගේ මරණ සාතිකේ පරණෝප ඔක්කොම තිබ්බට මේ වෙලාවේ වැඩක් නැහැ. මේක ලියා ගන්න අමාරුයි. මොකද ඒගොල්ලෝ තාත්තා කලින් ඒගොල්ලොන්ට ඒ කියන්නේ මේ වංචාකාරයන්ට ඉඩම වික්කා කියන ට්‍රාන්ස්ෆර් කරා කියන විදියට ලියවිලි හදලා ඒක ලෑන්ඩ් රෙජිස්ටර් එකේ රෙජිස්ටර් කරනවා. මේක ලියා ගන්න ගොඩක් අමාරුයි. මොකද එතකොට ඔයාට ඒක ලැබෙනකොට සමහර විට ඊට පෙර මේක ඒ වෙන කෙනෙකුට වික්ක හැටියට සටහන් යොදලා ඒක ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකේ එහෙම ඩීඩ් එකක් මේගොල්ලෝ රෙජිස්ටර් කරගන්නවා. ඔයා හිතනවා ඇති දැන් මේවා ලේසියෙන් කරන්න පුළුවන්ද කියලා. ඇත්තටම ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකේ ඩීඩ් එකක් රෙජිස්ටර් කරනවා කියන්නේ ඒ කියන්නේ රෙජිස්ට්‍රේෂන් සිස්ටම් එකක් ඒක. ඒගොල්ලොන්ට රෙස්පොන්සිබිලිටි එකක් නැහැ මේ ඉනර් ඩීඩ්ස් ඒකේ වැලිඩිටි එක හොයලා බලන්න. ඒ කට්ටිය මේක වංචාවෙන් එනවද කියලා හොයලා බලන්න ඒ කට්ටියට
රෙස්පොන්සිබිලිටි එකක් නැහැ. ඒකින්ද ඒගොල්ලෝ බලන්නේ හරියට මුද්දර ගාස්තු ගෙවලා තියෙනවද, හරියට මේක ඒ අදාළ ගාස්තු ගෙවලා හරියට ඒක ෆිල් කරලා තියෙනවද, ඒව තමයි ඒගොල්ලෝ බලන්නේ. මේක වංචාකාරෝ එව්ව එකක්ද නැති එකක්ද කියලා හොයලා බලන්නේ නැහැ. ඒක නිසා එන හැම ඩීඩ් එකක්ම මේගොල්ලෝ රෙජිස්ටර් කරගන්නවා. ඒකින්ද මේක මේ වංචාකාරයන්ට මේක ලේසියෙන් කරන්න පුළුවන්. දැන් ඔයාගේ ඉඩමට කවුරු හරි ව්‍යාජ ඔප්පුවක් කියලා ඔයා දැනගත්තාම ඔයා මොකද්ද කරන්න ඕන? ඔයා මොකද්ද කරන්න ඕන කියලා මම ඔයාට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න. ඔයා පළවෙනියෙන්ම කරන්න ඕන ඔයාගේ ඉඩම රෙජිස්ටර් වෙලා තියෙන ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකට ඉඩම් කන්තෝරුවට යන එක. ඔයා යනකොට ඔරිජිනල් ඩීඩ් එක අරන් යන්න. ඒ වගේම ඔයාගේ නැෂනල් ID එකත් අරගෙන යන්න. මෙතෙන්දී ඔයා අනිවාර්යයෙන්ම සර්ච් එකක් කරලා බලන්න ඕන. ඒ කියන්නේ ටයිටල් සර්ච් එකක් කරලා බලන්න ඕන මොනවද ඔයාගේ ඉඩමට ඔයා කරපු නැති මොන හරි අලුතෙන් ලියාපදිංචි වීම වෙලා තියෙනවද කියලා. එහෙම ලියාපදිංචි දැන් අනිවාර්යෙන් ලියාපදිංචි වෙලා තියෙන්න ඕන. මොකද ඔයාගේ ඉඩමට කට්ටියක් අයිතිවාසිකම් කියනවනේ. එතකොට ඔයාට පුළුවන් අන්න ඒ ලියාපදිංචි වෙලා තියෙන ඔප්පු අලුත් ඔප්පු වල සහතික කරපු පිටපත් ඔයා ලබා ගන්න ඕනේ. ඒක ඔයාට වැදගත් සාක්ෂියක් වෙනවා ඔයාගේ ඉදිරි නීතිමය කටයුතු වලදී. දැන් මොකද අනිවාර්යයෙන්ම මේ කට්ටියක් ඔයාගේ ඉඩමට අයිතිවාසිකම් කියනවනේ. එතකොට ඒ අය අනිවාර්යෙන් ඒගොල්ලොන්ගේ අයිතිය කියන නිසා ඒ අය අත තියෙන ඔප්පුවේ ඔරිජිනල් එක ඔයාගේ අතන ලියාපදිංචි වෙලා තියෙනවා. එතකොට ඒකෙන් අනිවාර්යෙන් ඒක වංචාසහගත වුණත් ඒක ලියාපදිංචි වෙලානේ. එතකොට ඒකෙන් සාතික කළ පිටපත් ගන්න ඕනේ. ඒවා ඔයාගේ ඉදිරි නීතිමය කටයුතු වලදී ඉතාමත්ම වැදගත් වෙනවා. එතකොට මේ සාතික කරපු ඔප්පුව ගත්තාමත් ඒ වගේම ඔයා සර්ච් කරනකොටත් ඔයාට දැනගන්න පුළුවන් කවුද මේක කරලා තියෙන නොතාරිස්වරයා, කවුද එයාගේ නම, කවුද අත්සන් කරලා තියෙන සාක්ෂිකාරයෝ වගේ දේවල්. දැන් මේ සර්ච් එක කරනකොට සමහර විට ඔයාට ඔයාගේ විශ්වාසවන්ත නොතාරිස්වරයෙක් නැත්නම් නීතිඥවරයෙක්ගේ සහාය ගන්න වෙයි. එතකොට එයාත් සර්ච් කරලා බලලා ඔයාට අදාළ ඔයා ගාස්තුවක් ගෙවන්න වෙනවා. අදාළ සාතික කළ පිටපත්. ඒ කියන්නේ නොතාරිස්වරයා ඒ අදාළ ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකට ගිහිල්ලා සර්ච් එකක් කරලා මොනවද මේ තියෙන අලුත් ඔප්පු කියන එක සොයා බලලා ඔයාට ඒවා එහෙම ලබා ගන්නත් පුළුවන්. එතකොට ඔයාට මේ ඒ නොතාරිස්වරයෙක්ගේ සහාය මගින් ඒ ඔයා ලබා ගන්නා පිටපත්. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් ඔයාගේ ඉඩම අයිතිවාසිකම් කියලා ඔප්පු රෙජිස්ටර් කරලා තියෙනවා නම් ඒ ඔප්පු වල පිටපත් එනොත් ඔයාගෙන නීතිඥවරයා මාර්ගයෙන් ලබා ගන්න පිටපත් ඔයාට ඔයාගේ ඉදිරි නඩු කටයුතු වලදී වැදගත් ලේඛන හැටියට ඔයාට මේ නඩු කටයුතු වලදී භාවිතා කරන්න පුළුවන්. ඒ ඇත්තට මේක වැදගත්ම ලේඛනයක්. මොකද මේ වංචාසහගතව රෙජිස්ටර් කරලා තියෙන ලේඛනය තමයි මෙතෙන්දී ඔයාට අධිකරණයේදී එවිඩන්ස් එකක් හැටියට, ඒ කියන්නේ සාක්ෂියක් හැටියට යොදා ගන්න පුළුවන් වෙන්නේ. දෙවෙනි එක ඔයා පොලිසියට පැමිණිලි කරන්න ඕනේ. ඔයා පොලිසියට ගිහිල්ලා කම්ප්ලේන් එකක් දාන්න ඕනේ. ඒකෙදි ඔයාට මේ ලේඛන ඔයාගේ ඔරිජිනල් ඔප්පුවේ සාතික කළ පිටපත ප්ලෑන් එකක් තියෙනවනේ. ඔයාට ඒකේ සාතික කළ පිටපත. ඒ වගේම ඔයා ලෑන්ඩ් රෙජිස්ට්‍රියට ගිහින් සර්ච් එකක් කරාම ඔයාට හම්බෙනවා ඒ සර්ච් එකේ තොරතුරු. අන්න ඒ තොරතුරු වල සාතික කළ පිටපත් වගේම අර ව්‍යාජ ලෙස රෙජිස්ටර් කරලා තිබ්බ ඔප්පුවේ සාතික කළ පිටපතකුත් පොලිසියට අර ඔයාගේ පැමිණිල්ලත් එක්ක ඉදිරිපත් කරන්න ඕන. ඔයා අනිවාර්යයෙන්ම පොලිසියට කරන ලද පැමිණිල්ලේ පිටපතක් ලබා ගන්න ඕන. මොකද ඔයාගේ ඉදිරි නීතිමය කටයුතු වලදී මේ පැමිණිල්ලේ පිටපත් ඉතාමත්ම වැදගත් වෙනවා. තුන්වෙනි ස්ටෙප් එක ඔයා නොතාරිස්වරයා සම්බන්ධයෙන් පැමිණිල්ලක් කරන්න ඕන. ඒතර මෙතෙන්දී අපිට පෙනී යනවා මේ අවස්ථාවේදී මේ වගේ ව්‍යාජ ලේඛනයක් සකස් කරන්න අනිවාර්යයෙන්ම නොතාරිස්වරයෙකුගේ සහාය අවශ්‍යයි. කියන්නේ කරප්ට් නොතාරිස්වරවරු මේ වගේ වංචාසහගත ලේඛන හදන්න උදව් කරනවා. ඒ වගේම ඔවුන්ගේ සීල් එක මේ වගේ මිස්යූස් කරනවා. ඒතර ඔයා නොතාරිස්වරයන්ගේ විනය මණ්ඩලයටත් පැමිණිල්ලක් කරන්න ඕන මේ නොතාරිස්වරයා සම්බන්ධයෙන්. නොතාරිස්වරයෙක් මේ වගේ වරදක් කරොත් නෝටරි ඕඩිනන්ස් එකේ සෙක්ෂන් 40 යටතේ ඔහුට විරුද්ධව ඇක්ෂන් ගන්න පුළුවන්. ඒ වගේම ඔහු වරදකරු වුණොත් එයාගේ ලයිසන් එක පවා කැන්සල් කරන්න අධිකරණය පියවර ගන්නවා. දැන් හරි දැන් ඔයා පොලිසියට කම්ප්ලේන් කරා. ඔයා ලෑන්ඩ් රෙජිස්ටර් එකෙන් අවශ්‍ය ඩොකියුමන්ට්ස් ගත්තා. නොතාරිස්වරයාට විරුද්ධව පැමිණිලි කරා. දැන් අපි බලමු උසාවියට ගිහිල්ලා මොකද්ද උසාවියෙන් ඔයාට ගන්න පුළුවන් සහන මොනවද කියලා බලමු. ඔයා පොලිසියට පැමිණිලි කරාට පස්සේ පොලිසියෙන් ඉන්වෙස්ටිගේෂන් එක පටන් ගන්නවා. පොලිසියෙන් එවිඩන්ස් ගන්නවා, විට්නස්ලව ගේනවා. ඒ අදාළ නීතිමය ක්‍රියාමාර්ග
පොලිසියෙන් කරන්න පටන් ගන්නවා. ඒ වගේම ෆොරෙන්සික් එක්ස්පර්ට්ස් ළගෙන් හෑන්ඩ් රයිටින් චෙක් කරනවා වගේ ඊට පස්සේ මැජිස්ට්‍රේට් කෝර්ට්ස් වල නඩුව පවරලා ඒ නඩුව දිගටම පවත්වාගෙන යන්න අවශ්‍ය සාධක තියෙනවා නම් මැජිස්ට්‍රේට් මහේස්ත්‍රාත්වරයා විසින් අදාළ ඒ නඩුව විභාග කරලා ඒ නඩුවේ අදාළ උද්ෘත නීතිපති දෙපාර්තමේන්තුවට යවනවා. ඊට පස්සේ නීතිපති දෙපාර්තමේන්තුවෙන් ඒක තීරණය කරනවා නීතිපතිවරයා විසින් මේ තැනැත්තන්ට විරුද්ධව අධිචෝදනා ගොනු කරන්න පුළුවන්ද කියලා. ඒ අනුව අධිකරණයේ මහාධිකරණයේ මේ සම්බන්ධයෙන් නඩුවක් ගොනු කරනවා. එතකොට මේ වගේ වරදකදී මහාධිකරණයෙන් මේ චෝදනා ලැබුවොත් මේ ලේඛන සකස් කරපු තැනැත්තන්ට වසර 7 දක්වා සිරදඬුවම් ලබා දෙන්නත් අධිකරණයට බලය තියෙනවා. දෙවෙනි එක තමයි සිවිල් කේස් එක. ක්‍රිමිනල් කේස් එකේදී අපරාධකාරයාට දඬුවම් දෙන්න පුළුවන් වුණාට ඔයාගේ ඉඩම ආපහු ඔයාට පවර ගන්න නම් සිවිල් නඩුවක් දාන්නම වෙනවා. මේකට කියන්නේ රේ වින්ඩිකාටිව් ඇක්ෂන් කියලා. ඒ කියන්නේ ඩික්ලරේෂන් ඔෆ් ටයිටල් ඇක්ෂන්. මේක සිවිල් ප්‍රොසීඩියර් කෝඩ් එකේ සෙක්ෂන් 323 ඉඳලා 327 දක්වා තියෙනවා. මේ නඩුවේදී ඔයා ඔප්පු කරන්න ඕන ඔයා තමයි නීතිමය, කියන්නේ හරිම අයිතිකරු කියලා. ඒ කියන්නේ ඔයාගේ ඔරිජිනල් ඔප්පුව, ඔයා ගෙවලා තියෙන බදු, ඒ වගේම ඔයා ඉඩමේ කරලා තියෙන සංවර්ධන කටයුතුත් එක්ක ඔයා අධිකරණයට ඔප්පු කරන්න ඕන ඔයා තමයි මේකේ සත්‍ය අයිතිකරු කියලා. අනිත් අය ව්‍යාජ ලෙස ඔප්පුවක් සකස් කරලා ඔයාගේ ඉඩම බලහත්කාරයෙන් අයිති කරගත්තා කියන එක ඔයා අධිකරණයේදී ඔප්පු කරන්න ඕන ඔයාට තියෙන ඔරිජිනල් ඔප්පු මත අධිකරණයේදී ඔයාගේ අයිතිය තහවුරු කරගන්න ඕන. ඔයා හරියටම ඔයාගේ අයිතිය ඔප්පු කරගත්තොත් අධිකරණයෙන් අර ව්‍යාජ ඔප්පුව ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකට නියෝග කරනවා. ඒ ව්‍යාජ ඔප්පුව ඉවත් කරන්න කියලාත් අර ව්‍යාජ ලෙස යොදා තියෙන දාලා තියෙන එන්ට්‍රීස්, ඒ කියන්නේ සටහන් ඔක්කොම ඉවත් කරන්න කියලාත් අයිතිය ඒක ඔයාගේ නමට ඒ අයිතිය ලබා දෙන්න කියලා අධිකරණය ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකට නියෝග කරනවා. දැන් ඔයා සිවිල් කේස් එක දැම්මට පස්සේ ඔයාගේ ඉඩමේ ඇත්තටම වංචාකාරෝ තවම ඉඩම ඇතුලේ ඉන්නෝනේ. ඔයාගේ සිවිල් කේස් එකට ගොඩක් කල් යන්න පුළුවන්. එතකොට ඒ වෙනකොට ඔයාගේ ඉඩම වංචාකාරෝ තව කෙනෙකුට විකුණලා තියන්න පුළුවන්. එක්කෝ ඉඩම විනාශ කරලා තියෙන්න පුළුවන්. එතකොට ඒක බලක් ගන්න කොහොම? ඔයාට එතකොට උසාවියට ඔයාගේ ලෝයර් මගෙන් ඉන්ටරිම් ඉන්ජන්ක්ෂන් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට ඒකෙන් නියෝග කරනවා මේ නඩුව අහලා ඉවර වෙනකන් මේ ඉඩමේ විකුණන්නත් බෑ, කිසිම කටයුත්තක් කරන්න බෑ, වෙන සංවර්ධන කටයුත්තක් කරන්න බෑ කියලා අනිත් පාර්ශවයට නියෝග කරනවා. එතකොට නැත්තම් ඔයා නඩුව අහලා ඉවරලා එනකොට ඔයාගේ ඉඩම එක්කෝ විනාශ වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා ඔයා ඉන්ටරිම් ඉන්ජන්ක්ෂන් එකක් ගත්තොත් ඔයාට අර ඉඩම ඔයාට ලැබෙන වෙලාවේ ඔයාගේ තිබ්බ ඉඩමම ඔයාට ලබා ගන්න පුළුවන්. ඒත් ඔයාගේ ලෝයර් මාර්ගයෙන් ඔයාට මේ ඉල්ලීම උසාවියෙන් අධිකරණයෙන් කරන්න පුළුවන්. දැන් අපි මෙච්චර වෙලා කතා කරේ ව්‍යාජ ඔප්පුවක් ඔයාගේ ඉඩමට හදලා කවුරු හරි අයිතිවාසිකම් කියන්න ආවොත් කොහොමද ඒකෙන් ගැලවෙන්නේ කියලා. අපි දැන් බලමු කොහොමද මේ වගේ ව්‍යාජ ඔප්පුවක් හදාගන්න ඉඩ දෙන්නේ නැතුව කටයුතු කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයා නිතර ඔයාගේ ඉඩමට යන්න ඕනේ. ඒ වගේම ඔයාට පුළුවන් වෙලාවක ඔයාගේ ඉඩමේ, ඒ කියන්නේ තොරතුරු, නොතාරිස්වරයෙක් හරි ලෝයර් කෙනෙක් මාර්ගයෙන් සර්ච් එකක් දාලා බලන්න ඕන ඔයාගේ ඉඩමට මොනවා හරි ලියවිල්ලක් ඇවිල්ලා ඒක ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකේ රෙජිස්ටර් වෙලා තියෙනවද කියලා සර්ච් එකක් ඔයාට පහසු වෙලාවක සර්ච් එකක් දාලා පරීක්ෂා කිරීමක් කරලා බලන්න ඕන ඒ වගේ දේවල් ලියාපදිංචි වෙලා තියෙනවද කියලා. ඒ වගේම ඔයා නිතරම ඉඩමට ගිහිල්ලා ඔයාගේ වැටකඩලු බලලා හොඳට සුද්ධ කරලා ඔයාගේ අයිතිය ඒතර අනිත් අයත් දන්නවා මේ ඔයාගේ ඉඩම ඔයා ඒක සුද්ධ කරනවා නිතර ඉඩමට යනවා. ඒ වගේ දේවල් කරොත් ඔයාට අර වගේ තැනැත්තන්ගෙන් ආරක්ෂා වෙන්න පුළුවන්. ඔයා ඔයාගේ ඉඩමේ තොරතුරු ලෑන්ඩ් රෙජිස්ට්‍රි එකෙන් සර්ච් එකක් දාලා බලනකොට ඔයාට දැනගන්න පුළුවන් කවුරු හරි කෙනෙක් හදිසියවත් ව්‍යාජ ඔප්පුවක් රෙජිස්ටර් කරලා තිබ්බොත් ඔයාට ඉක්මනට ඒකට නීතිමය පියවර ගන්න පුළුවන්. ඔයා අර විදියට දන්නේ නැතුව හිටියොත් කාලයක් යනකම් ඔයාගේ අයිතිය නැති වෙලා ඉඩමට වෙන අය ඇවිල්ලා පදිංචිනවා. ඔයා ඉඩමටත් යන්නේ නැත්නම් ඉඩමට ඇවිල්ලා වෙන තැනත් එක්ක පදිංචි වෙනකම්ම ඔයා දන්නේ නැහැ. ඒකින්ද ඔයා නිතර ඉඩමට යන්න ඕනේ. ඒ වගේම ඔයාට පුළුවන් අවස්ථාවක ලෑන්ඩ් රෙජිස්ටර් එකට ගිහිල්ලා සර්ච් එකක් දාලා බලන්න ඕනේ වෙන වංචාසහගත දේවල් ඔයාට ඔයාගේ සටහන් වලට ඇතුල් වෙලාද කියලා. ඔයාගේ ඉඩම තියෙන්නේ බිම්සවිය සෝන් එක නම්. ඒ කියන්නේ ටයිටල් රෙජිස්ට්‍රේෂන් එකක් කරගන්න. මොකද්ද මේ බිම්සවිය කියන්නේ?
ලංකාවේ දැන් ටයිටල් රෙජිස්ට්‍රේෂන් ක්‍රම දෙකක් තියෙනවා. පරණ එක තමයි ඩීඩ් රෙජිස්ට්‍රේෂන් එක. දෙවෙනි එක දැන් අලුත් එක ටයිටල් රෙජිස්ට්‍රේෂන් එක. එතකොට ඔයාගේ ඉඩමත් ඔයාලට ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් දැනගන්න පුළුවන් බිම්සවියට සම්බන්ධ දෙයක් නම් ඔයාගේ ඉඩමත් බිම්සවියෙන් මැනුමක් කරනවාද කියලා. මේක ඇත්තටම වංචාකාරීන්ට මේක ඇතුල් වෙන්න ටිකක් අමාරුයි. කියන්නේ බිම්සවියෙන් කරනකොට මේක රජයේ සර්වය මාර්ගයෙන් මැනුමක් කරන්නේ. එතකොට ඕනර්ෂිප් එක බලනවා. මායිම් බලනවා හරියටම බලලා ඔයාලට ටයිටල් රෙජිස්ට්‍රේෂන් එකක් ඔයාලට ඒ සහතිකයක් ලබා දෙනවා. ඒක ටිකක් වංචා කරන්න අමාරුයි. ඒක නිසා ඔයාගේ ඉඩමත් මේ බිම්සවිය සෝන් එකට අයිතිද කියලා බලලා ඒ බිම්සවිය සම්බන්ධයෙන් මැනුමක් කරගෙන ටයිටල් රෙජිස්ට්‍රේෂන් එකක් ලබා ගන්න. ඒ වගේම ඔයාගේ ඔරිජිනල් ඩොකියුමන්ට්ස් ඒ කියන්නේ ඔයාගේ ඩීඩ්ස් ඔයාලට තියෙන ඉඩම් වල ඔප්පු පරිස්සමට තියාගන්න. ඒ ප්ලෑන් ඔක්කොම එක ඔරිජිනල් ඒවා එක තැනකත්. ඒ කියන්නේ ඒවා හොඳට ලොක එක දාලා පරිස්සමට තියාගන්න. ඒ වගේම මේ වගේ සහතික කළ පිටපත් වෙනම තියාගන්න. මොකද මේ වගේ ප්‍රශ්නයක් ඔයාට ඇති වුණොත් ඔයාගේ අයිතිය තහවුරු කරන්න තියෙන එකම ලේඛනේ තමයි ඔරිජිනල් ඩීඩ්ස්. එතකොට ඒවා ඔයා පරිස්සමට තියාගන්න ඕන. ඔයාට හදිස්සියේ ඒ කියන්නේ උසාවියට යන්න උනොත් ඔයාටගේ අයිතිය ඔප්පු කරන්න වෙන්නේ ඒ බෑ. හදිස්සියේ ඒවා ඒ වගේම ඒ සම්බන්ධයෙන් විස්තර ඒ කියන්නේ ඔරිජිනල් ඒවා වෙනම තියාගන්නත් ඕන. ඒ සම්බන්ධයෙන් ඔප්පු වල ඒ ඔයාගේ අපි කියමුකෝ ඔයාගේ ඔරිජිනල් ඔප්පුව ලියවු නෝතාරිස්වරයාගේ නම ඒකේ අංකය දිනය වගේ විස්තරත් ඔයා වෙනත් ස්ථානයක ලියලා සුරක්ෂිතව තියාගන්න. මොකද හදිස්සියට ඔය ඔප්පුවක් එහෙම වුණොත් නැති වුණොත් ඔයාට ඔයාගේ ඔරිජිනල් ඔප්පුවක සහතික කළ පිටපතක් ලෑන්ඩ් රෙජිස්ට්‍රියෙන් ගන්නත් පුළුවන්. ඒකින්ද මේ ලේඛන තැන් එකම තැන තියන්න එපා. ඔරිජිනල් ඔප්පු එකම ආරක්ෂිත එක ස්ථානයකත් අර තොරතුරු වෙනත් ස්ථානයකත් සහතික කළ පිටපත් තවත් ස්ථානයකත් පරිස්සමට තියලා තියාගන්න. මොකද අන්තිමට අවශ්‍ය වෙන්නේ මේ ලේඛනයි තමන්ගේ අයිතිය ඔප්පු කරන්න. ඒ වගේම ඔයාට ඉඩමක් අයිති නම් ඒක නිකරුණේ අතෑරලා දාලා තියන්න එපා. ගොඩක් අය මට ඒක අයිති ඒක මමයි ඔරිජිනල් ඔප්පුව තියෙන්නේ මට මමයි වරිපනම් හරි අක්කර බදු ගෙවන්නේ කියලා ඉඩම පළාතේ යන්නේ. ඒක සුද්ධ කරන්නේ කැලේට ඇරලා දාලා තිනවා මායින් කණු ගැන බලන්නේ අවධානයක් නැහැ. එහෙම කියන්න එපා. ගොඩක් අය Tamanට දීපලක් තියෙනවා කියලා ඉඩමක් තියෙනවා කියලා කොහේ හරි ඉඩම අරන් දාලා ඒකේ පැත්ත පළාතේ යන්නේ ඉඩම දිහා බලන්නේ මායිමක් බලන්නේ ඔහේ කැලේට අතාරලා දාලා තියෙනවා. එහෙම කරන්න එපා. නිතර නිතර ඉඩමට යන්න. මොකද නිතර නිතර ගිහලා ඒක සුද්ධ පවිත්‍ර කරලා ඒක බලන්න. ඔයා බරිපණන් ගෙවුවට යාට ඔරිජිනල් ඔප්පුව අයිති වුණාට කවුරු හරි ඒ ඉඩමට ඇතුල් වෙලා ඔයා කාලයක් එන්නේ නැතුව හිටියම ඔයා ඔරිජිනල් ඔප්පුව තිබ්බට ඔයා අයිතිකාරයා වෙන්නේ නැහැ. මොකද කාලයක් ඔයා යන්නේ නැතුව ඉඳලා අවුරුදු 10කට වැඩි කාලයක් කවුරු හරි ඉඩමේ ඔයාගෙන් බාධාවක් නැතුව ඒ තැනත්තා අවුරුදු 10කට වැඩි කාලයක් නිර්වුල භුක්ති විඳොත් කාලාවරෝධය යටතේ එයාට අධිකරණයෙන් ඉල්ලා හිටින්න පුළුවන් ඒ ඉඩමේ අයිතිකාරයා එයා කියලා පිළිගන්න කියලා. ඒකින්ද ඔයාගේ ඉඩම ඔයා නිකරුණේ අතෑරලා දාන්න එපා. නිතර නිතර ගිහිල්ලා ඔයා ඉඩම බලන්න ඉඩම සුද්ධ කරන්න අසල්වැසියන්ට කියන්න කවුරු හරි මේකට ඇඟිලි ගහනවා නම් ඒක මට දන්වන්න මේක මගේ ඉඩම වැටමායිම සුද්ධ කරන්න. ඒ වගේ තමන්ගේ ඉඩම ගැන නිතර ඔයලා බලන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට දැනගන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ දේවල් දැනගන්න Law with Mind subscribe කරන්න.